සුබ දවසක් යාළුවෝ හැමෝටම. අද මම ගෙනාවේ රසවත් බීමක් හදන හැටි. ඉතින් ලෙමනේඩ් ගෙදරම හදන හැටි තමයි මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. හැබැයි මේකට ඕන වෙන්නේ ලෙමන් හොයාගන්න අමාරු හින්දා මම දෙහි ගෙඩියකින් තමයි හදන්නේ. ලෙමන් තියන අය ලෙමන් පාවිච්චි කරන්න. අපි බලමු දැන් මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. ඔයාලට කැමති වර්ගයකින් සෝඩා බෝතලයක් ගන්න. කැමති සෝඩා වර්ගයක්. ඒ වගේම ඇල් වතුර අඬු කෝප්ප භාගයක්, සීනි, මිරිකාගත් දෙහි යුෂ. මම මේ දෙන්නෙට හදන හින්දා තරමක ලොකු දෙහි ගෙඩිය එකක දෙහි යුෂ තමයි පෙරලා අරන් තියෙන්නේ. ලෙමන් ගන්නවා නම් ලෙමන් ගෙඩි භාගයක් ඇති දෙන්නෙට. දැන් වීදුරුවක් අරගෙන මම සීනි මේස හැඳි 4ක් දාගන්නවා. ඊට පස්සේ ඇල් වතුර කෝප්ප භාගය අරගෙන මේකට දාගන්න. ඇල් වතුර දාලා සීනි ටික දිය වෙනකන් හොඳින් කූරු ගා ගන්න. මේ බීම එක හදන්න හොඳටම කූල් සෝඩා තමයි ඕනේ. හොඳටම කූල් වෙච්ච සෝඩා එකක් ගන්න. එතකොට තමයි රස. සීනි ටික දිය වුණාට පස්සේ අපි හදාගත්ත දෙහි යුෂ ටිකත් මේකට දාලා කලවම් කරගන්නවා. ඔයාලට අවශ්‍ය නම් ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්. මම ලුණු එකතු කරන්නේ නැහැ. දැන් මේ විදිහට වීදුරු දෙකක් අරගෙන මේ දෙහි යුෂ ටික මේ කෝප්ප දෙකට සමානව දාගන්න. මේ ප්‍රමාණය 3 දෙනෙක්ට හරි හදන්න පුළුවන්. මම මේ ටිකක් ලොකු ග්ලාස් ගත්ත හින්දා දෙන්නෙක්ට තමයි හදන්න පුළුවන්. මේ වගේ සමානම දෙහි යුෂ ටික දාගෙන මේ වීදුරුවේ ඉතුරු ටික පිරෙනකන් අපි සෝඩා දාගන්නවා. ඉතින් මේක හදලා බලන්න හරිම රස බීමක්. ආයේ කඩෙන් ගන්න ඕනේ නැහැ. ලෙමනේඩ් ලයිම් සෝඩා කඩෙන් ගන්න ඕනේ නැහැ. හරිම රසට ගෙදරදීම හදලා බොන්න පුළුවන්. ඒ වගේම මගේ වීඩියෝ එක නරඹපු හැමෝටම ස්තුතියි.